everyone, children first දෙවැනි එපිසෝඩ් එකට ආදරෙන් පිළිගන්නවා. දැන් කවුද බලන්න ගිය පාර හෝම්වර්ක් කරපු හපන්නු මේ එක්සත් ජාතීන්ගේ ළමා අයිතිවාසිකම් 50න් වැඩිහිටියන්ට නැති දරුවන්ට විතරක් තියෙන අයිතිවාසිකම හොයාගත්තද? ඒ තමයි මේකේ කියලා තියෙන මම හිතන්නේ 31 වෙනි ඛණ්ඩයේ කියලා තියෙන right to play and leisure. දරුවන්ට සැලම් කිරීමට සහ නිවිහැනහිල්ලේ විවේකීව ඉන්න තියෙන අයිතිවාසිකම. මේ මෑතකදී ඉස්කෝලවල් දෙකක පෙර පාසලක සහ ජාත්‍යන්තර පාසලක දරුවෝ දෙන්නෙක් ජීවිතක්ෂයට පත් වුණා. අපි ඒ ගැන ගොඩාක් කම්පා වෙනවා. ඒ සිද්ධීන් දෙකේ දරුවන් සහ අදාළ වැඩිහිටියන්ට දෝෂාරෝපණය කරන්නේ නැතුව අපි බලමු කොහොමද එවැනි දෙයක් අපේ දරුවන්ගේ අයිතිවාසිකම් සම්බන්ධව සහ ප්‍රායෝගිකව අපේ ජීවිතයට ඒක එකතු කරගන්නේ ආදේශ කරගන්නේ සහ රටක් හැටියට මින් ඉදිරියට යන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම අපි හිතන්න ඕනේ දරුවෙක්ගේ බාරකාරත්වය පාසලක. අපි බොහෝ විට හිතන්නේ සාමාන්‍ය පාසලක් කියලා. නමුත් මේක ආගමික පූජනීය ස්ථානවල වලටත් අදාළයි. පාසලකට බාර දෙනවා කියන්නේ ගෙදරටත් වඩා සුරක්ෂිත ස්ථානයකට තමයි දරුවා බාර දෙන්නේ. එහෙම දෙනවා නම් මෙතන කොටස් අංග 3ක් තියෙනවා. ඒ තමයි මුළුවෙන්ම දරුවා, දෙවනුව දෙමව්පියන් සහ තුන්වෙනුව ඒ වෘත්තිකයා. දරුවෙක්ගේ බාරකාරත්වය Tamanගේ රැකියාවක් හැටියට කරනවා නම් ඒකට වේතනයක් ලැබෙනවා නම් ඒකට යම් හිමනාවක් ලැබෙනවා නම් ඒ කෙනා වෘත්තිකයෙක් ලෙස අපි හඳුන්වන්න ඕනේ. එතකොට එහෙම බැලුවොත් අපි හිතමු අපේ රටේ තියෙන පළවෙනිම මිත්‍යාව මොකක්ද කියලා. ඒ තමයි ඔයගොල්ලෝ දන්නා අපේ ව්‍යවහාරයේ තියෙන සුලභ මිත්‍යාවක් තමයි හැඳි නොගා හදන හොද්දයි නොගා හදන දරුවගෙනුයි වැඩක් නැහැ කියලා. හැබැයි ඇත්තටම මේ පිරුල දශක ගණනාවකට ඉස්සෙල්ලා ලියවිලා තිබුණේ හැඳි නොගා හදන හොද්දයි නොබලා හදන දරුවයි කියලා. නොබලා කියලා කියන්නේ මේ දරුවා ගැන හරි අවධානයෙන් හිටියේ නැත්නම් දරුවා යම් විපතකටපත් වෙයි කියන එක. අන්න ඒකම තමයි මේ ඛේදවාචකයන් දෙකේ දරුවන්ට සිද්ධ වුණේ. හැබැයි අවාසනාවකට යම් හේතුවකට ගුරුවරයෙක් විසින්ම මේ පිරුල විකෘති කරලා නොගා හදන දරුවා කියලා ගුරු පුහුණු වීමකදී වෙනස් කරලා තියෙනවා. ඇත්තටම අපේ දරුවෙක්ගේ ජීවිතයකට තියෙන වටිනාකම ගොඩාක් හැලු කරලා තියෙනවා. ඉතින් මුලින්ම මේ වෘත්තිකයා කියන කෙනා, ඒ දරුවාගේ බාරකාරත්වය ගන්න කෙනා, එහෙම නැත්නම් දරුවෙක් සමග රැකියාවක් හැටියට විනාඩියක් හරි දරුවෙක් එක්ක ගත කරනවා නම් ඒ කෙනාට හරි ළමා මනෝ විද්‍යා පුහුණු වීමක් තිබිය යුතුයි. ඒක අනිවාර්ය කළ යුතුයි. ඒත් එක්කම මේ ස්ථාන දැන් මම කියවනේ ඉස්කෝලයක් කියලා කියන්නේ සුරක්ෂිතම තැනක් වෙන්න ඕනේ කියලා. ඒක ස්ථානය පිහිටීම පමණක් නෙමෙයි, ඒකේ වැඩ කරන අය ගෙදර දෙමව්පියන්ට නෑදෑයන්ට වඩා කරුණාවන්ත වෙන්න ඕනේ. මේ දරුවා සම්බන්ධව යම් දැනුවත් වීමක් තියෙන්න ඕනේ. එතකොට මේ ස්ථාන අධ්‍යාපන ස්ථාන නියාමනයක් කිරීම, ඒවට අදාළ ප්‍රමිතීන් සකස් කිරීම තමයි අර අවසන් බාරකාරත්වය ඇති රාජ්‍ය වගකීම. නමුත් දැන් වෙලා තියෙන්නේ මෙතන තිකයාගේ වගකීමකුත් නැහැ, රාජ්‍ය වගවීමකුත් නැහැ. ඒ නිසා අපේ දරුවන් තවත් අනාරක්ෂිතයි. දෙවැනි කණ්ඩායම තමයි දෙමව්පියෝ. මේ දෙමව්පියන්ටත් වගකීමක් තියෙනවා යම් අවබෝධයක් ලබා ගන්න. ඔහේ ආවට ගියාට කෙනෙක්ව කාටවත් බාර දෙන්න එපා. මේ අල්ලපු ගෙදර හරි නෑදෑයට හරි විනාඩියකට 10කට බලා ගන්න කියනවා වගේ නෙමෙයි. හැමදාම එදිනෙදාම දරුවෙක්ගේ බාරකාරත්වය පවරන එක. තමනුත් වගකීමෙන් ආරක්ෂිතද සුරක්ෂිතද මේ මොන වගේ මිනිස්සුද මේගොල්ලන්ට ගේ චරිත සම්බන්ධව ඒගොල්ලන්ට අපරාධමය වරදවල් තියනවද නඩු හබ තියනවද කියන එක විපරම් කරලා බලන්න තමන්ට හැකියාවක් තියෙන්න ඕනේ. තමන්ට ඕනෑකමක් තියෙන්න ඕනේ. තමන්ට දැනුවත් වීමක් තියෙන්න ඕනේ. නමුත් මේ දරුවෙක් කියන කෙනාගේ ආරක්ෂාව සපයන හැටි, ඒ කෙනාගේ බාරකාරත්වය කියන්නේ දරුවාට කරදරයක් නොවන විදිහට රැකබලා ගන්න විදිය තමයි බාරකාරත්වය කියලා කියන්නේ. ඒ සම්බන්ධව දරුවා පිළිසිඳගත් දා සිට ක්ලිනික් එකේ පවා කියා දෙන්න ඕනේ. මොකද බොහෝ වැඩිහිටියන් දන්නේ අපේ දෙමෝපියන් කරපු විදියට, ඉස්සර පරම්පරාව කරපු විදියට. නමුත් 21 වන සතවර්ෂයේ දේවල් ගොඩක් වෙනස්, දැන් බිහිවන දරුවෝ ගොඩක් වෙනස්. ඒ නිසා විද්‍යාවේ දියුණුවත් එක්ක මේ මානව හිමිකම් කියන එක සමාජයෙන් සමාජයට පරම්පරාවෙන් පරම්පරාවට වෙනස් වෙන නිසා
රටකින් රටකට වෙනත් වෙන නිසාත් අපේ දරුවෝ ගෝලීය පුරවැසියන් ලෙස උස්මහත් වෙන නිසාත් අපි ඒ ගැන දැනුවත් විය යුතුයි. අවසානයේ තාම වටිනා පාර්ශවකරුවා වන දරුවා දුවේ පුතේ උගලන්ට යම් උවදුරක් වෙනවා නම් යම් තේ ටිකක් බයක් සැකක් අර හදවත ගැහෙනවා වගේ දැනෙනවා නම් ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයගොල්ලෝ කෑ ගහන්න ඊළඟට දුවන්න ඊළඟට කියන්න. මේක ට්‍රැෆික් ලයිට් එකක් විදිහට හිතුවොත් රතු කෑ ගහන්න කහ දුවන්න කොළ කියන්න. කියන්නේ කාටද? ඔයගොල්ලෝ විශ්වාස කරන කෙනෙකුට, වැඩිහිටියෙකුට. එහෙම නැත්නම් ලොකු අයියා කෙනෙක්ට, අක්කා කෙනෙක්ට. මේක විශ්වාස කරන කෙනා නිසා සමහර විට දෙමාපියන්ගෙන් ඔයගලන්ට අතවරයක් වෙන්න පුළුවන්. ඒ නිසා අම්මා තාත්තා ළඟට දුවන්න ඕනේ නැහැ. වෙන නෑදෑ කෙනෙක් ඔයගලන්ට විශ්වාස නම් ඒගොල්ලන්ට ගිහිල්ලා කියන්න. ඉස්කෝලේ මොකක් හරි අතවරයක් වෙනවා නම්, පන්තිය ඇතුළත මොකක් හරි වෙනවා නම්, ගහනවා නම්, බයිනවා නම් ඕගොල්ලන්ට ඒක කැමති නැත්තම් කෑ ගහලා දුවලා ගිහිල්ලා කියන්න වෙන පන්තියක ගුරුවරයෙක්ට හරි, ප්‍රින්සිපල්ට හරි, වෙන ලොකු අයියා කෙනෙක්ට, අක්කා කෙනෙක්ට හරි. අන්න ඒ ආරක්ෂණ වලල්ල හදන්න දෙමව්පියන් මූලිකත්වය ගන්න. මොකද දරුවාට යන්න තැනක් නැත්තම්, ඒගොල්ලන්ට කියන්න කෙනෙක් නැත්තම් හුඟක් වෙලාවට ඒගොල්ලන් අනාරක්ෂිතයි. අවසාන අදියර තමයි මේකේ දරුවාව විශ්වාස කරන්න. බොහෝ වෙලාවට වෙන්නේ අනේ මේ නිකන් ඉන්න ඒ අංකල් ඔහොම කරන කෙනෙක් නෙමෙයි. එහෙම නැත්තම් හොඳ වැඩ. ඔයා මොනවා හරි නරක දෙයක් කරන්නේ නැති නෝටි දෙයක් කරපු හින්දා තමයි ටීචර් ඔයාට ගහන්නේ නැත්තේ. ඒකට අපි ගොඩක් වෙලාවට මේ දරුවාව සැක කරනවා. දරුවාට වරද පටවනවා. එහෙම කරන එක නතර කරන්න. රටක් හඬවන සිද්ධියකින් අපිට ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. දරුවාට සෙල්ලම් කිරීමේ අයිතිවාසිකම, අධ්‍යාපනයක් ලබා ගැනීමේ අයිතිවාසිකම, ඒ සුරක්ෂිතව ලබා ගැනීමේ අයිතිවාසිකම සහ දරුවාට අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිවාසිකම. ඉතින් මේ වගේම හරවත් සංවාදයකින් ලබන ඉරිදාත් රාත්‍රී 8ට හමු වෙමු. Children First සංවාදයෙන්.